සුදු මැණික එයා මොකද කරන්නේ? ආ බත් කනවද? එයා ඉතින් මට කිස් එකක්වත් දෙන්නේ නෑනේ මැණික කාලේ ගිහින්. ආ මං දෙන්නම් ඉස්සෙල්ලා. උම්මා උම්මා උම්මා. හලෝ යාළුවනේ, අද අලුත් ප්‍රැන්ක් වීඩියෝ එකක් එක්ක කටාර් සුද්දා අපි ඇවිල්ලා ඉන්නේ වීරකැටිය මැදමුල්නේ කියන ප්‍රදේශෙට. ඉතින් අපි බලමු අද මේ ඉයර්බඩ්ස් Pro දෙක දිනා ගන්න වාසනාවන්තයා කවුද කියලා. ආ කෝ එයාගෙන් එකක් දෙන්නකෝ. ඔව්. ඔයා ඔහොම ඉන්නවා නම් මොනවද මැණික කරන්න වැඩි? ඔව්, අපිට පේනවා ඈතින් තරුණයෙක් එනවා. අපි බලමු එයාට මේ ඉයර්බඩ්ස් Pro දෙකෙන් එකක් දිනා ගන්න පුළුවන් වෙයිද කියලා. අපි යමු. සුදු, ඔයාලගේ ආච්චිගේ අර බිග් ජෙල් පාටිය තිබ්බද? එතකොට අර නැන්දගේ බබාලා දෙන්න ජෙල් බෝල ගහන එක කරනවද තාම? සුදු ඔය කතා නැත්තේ? සුදු බලු වැඩ කරන්න එපා යකෝ. කලබල වෙන්න එපා මල්ලි. මාව අඳුරගත්තේ නැද්ද මල්ලි? ඇයි උඹ අඳුරගන්නේ ශාරුක් ඛාන්ද? මං දැන් එනවා ඔතෙන්ට. ඉඳපන්කෝ. මල්ලි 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 අපි ප්‍රැන්ක් වීඩියෝ එකක් කරන්නේ මල්ලි. මල්ලි මම අඳුරගත්තේ නැද්ද? මම කටාර් සුද්දා. මල්ලි ප්‍රැන්ක් වීඩියෝ එකක් කරේ. ඉතින් ඔයාලට පුළුවන් දැන් මේ දෙකෙන් එකක් ඔයාලට කැමති එකක් තෝරගන්න. පත්තලාමි හැබෑටම අයියේ මං අයියගේ වීඩියෝ හැමදාම බලනවානේ. අන්න අයියව මට අඳුරගන්න බැරි වුණානේ අනේ. මට හිතුණා මල්ලිට අඳුර ගන්න බෑ. ඉතින් ඔන්න අපේ පළවෙනි ජයග්‍රාහකයා හම්බුණා. ඉතින් එයා ගොඩක් සතුටු වුණා. ඉතින් අපි බලමු ඊගාවේ එයර්බඩ්ස් Pro එක දිනාගන්නේ කවුද කියලා. අපි යන් ඉස්සරහට. A few moments later. දැන් මෙව්වට ගසාලා බල පිය බීලා මෝ රඟපු රැඟුම් ඩිංගක් බීලා මමය පෙරන්නේ පෙරන්නේ මේ ප්‍රදේශයේ. ඔන්න මට පේනවා ඉතින් තව කොල්ලෙක් ආතල්ලේ සින්දුවක් අහගෙන ඉන්නේ. ඉතින් අපි බලමු ඒ කොල්ලවත් ප්‍රැන්ක් කරලා සතුටු කරන්න තමයි මේ කටාර් සුද්දා අපි ලෑස්ති වෙන්නේ. ඉතින් අපි යමු ගිහිල්ලා එයාවත් ප්‍රැන්ක් කරලා මේ ඉයර්බඩ්ස් Pro එකත් එයාට දෙන්න අපි යමු. මමය බලන්නේ මම සහ මගේ පුතන්ඩි මි පැණි. මල්ලි ඔයා අඳුරනවද? ඌ කවුද යකෝ? මූ නේද අර හෙළුවෙන් බයික් එකේ ගියේ. ඌ මටත් මොකක් හරි කරයිද? මං හිතන්නේ මල්ලිට මම අඳුර ගන්න බැරි වුණා. මම තමයි අර වීඩියෝ ප්‍රැන්ක් වීඩියෝ කරන අර කටාර් සුද්දා. මම තමයි ඉතින් අපි මේ ඔයාලට ප්‍රැන්ක් වීඩියෝ එකක් කරේ. ඉතින් ඔයාගේ නැති වෙච්ච ඉයර්ෆෝන් දෙක වෙනුවට මේ අපෙන් අලුත්ම Apple earbuds දෙකක් තියෙනවා. මල්ලිට කොහොමද දැනෙන්නේ? මල්ලිට ගොඩක් සතුටුයි වගේ මට පේනවා. මල්ලිගේ අදහස කොහොමද? හරි යාළුවනේ, එහෙනම් අපි වීඩියෝ එක ඉවර කරන්න තමයි හදන්නේ. එහෙනම් අපි ඊගා වීඩියෝ එකෙන් හම්බෙමු. එහෙනම් අපි ගියා. කටාර් සුද්දා ෆලෝ කරලා තියාගන්න, සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අපි ඊගා වීඩියෝ එකේදී හම්බෙමු.